Hi කොහොමද ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා Fashion Talks channel එකේ. ඉතින් 2023 අවුරුද්දට මම අඳින්න ගත්ත shoes මොනවද කියලා තමයි ඔයගොල්ලන්ට පෙන්නන්න යන්නේ. ඉතින් මේ අවුරුද්දට ගොඩාක් shoes තියෙනවා මට try out කරලා බලන්න. ඉතින් මේ අවුරුද්ද ඇතුළත අනිවාර්යයෙන්ම තව ඒවා ගනි. හැබැයි ඉතින් මං ජනවාරි මාසෙදී එකතු කරගත්ත ජනවාරි සහ දෙසැම්බර් මාසෙදී එකතු කරගත්ත shoes තමයි ඔයගොල්ලන්ට පෙන්නන්න යන්නේ. එහෙනම් ගිහලා බලමු මොනවද මම 2023ට අඳින්න ලෑස්ති කරගෙන තියෙන shoes කියලා. ඉතින් මේ අතුරින් මං ටිකක් මේ අවුරුද්දේ ආස වුණා shoes sneakers වගේ දේවල් අඳින්න. ඒක නිසාම මම shoe pairs දෙකක් ගත්තා. මේක මම හිතන්නේ මං කලින් shopping haul එකකදී ඔයගොල්ලන්ට පෙන්නලා තියෙනවා. ඉතින් දැන් high trend එකේ තියෙනවනේ මෙන්න මේ වගේ chunky heels. ඉතින් මේ වගේ chunky sneakers දෙකක් මම ගත්තා. ඉතින් හරිම cute මේක black and white ඒ වගේම මෙන්න මෙතන monochrome detailing එකක් තියෙන shoe එකක්. හරිම comfortable. ඉතින් මේ වගේ shoes ඔයගොල්ලන්ට dresses වලට, pants වලට, leggings වලට ඕනම outfit එකකට ලස්සනට style කරන්න පුළුවන්. ඉතින් මං ගාව white pairs ගොඩාක් තියෙන නිසා මං හිතුවා black pair එකක් ගන්න ඕනේ කියලා. ඉතින් ඒක තමයි මේක ගත්තේ. ඉතින් මේක මං Imans එකෙන් තමයි මේ shoe එක ගත්තේ. මේකේ original price එක රුපියල් 15000 ගාණක් වෙනවා. 15200ක් වගේ මුදලක් වෙනවා. ඊළඟට මම ඒ වගේම තව chunky shoe එකක් ගත්තා. මෙන්න මේ වගේ හරිම ලස්සන pastel pink color chunky heel එකක්. මේක තාම මම ඇඳලා නැහැ. ඉතින් මේකේ තියෙන pastel pink, grey and white detailing එකක් තමයි තියෙන්නේ. හරිම cute. හරිම ලස්සනයි. ඉතින් මේකත් මම ගත්තේ Imans එකෙම තමයි. so මේකත් මට මතක විදියට 15199ක් වගේ ගාණක් තමයි උනේ. ඊළඟට මම heels ගැන කතා කරොත් Imans එකෙන්ම තව purchase කරපු එකක් තමයි මේ black strappy heel එක. ඉතින් මේ වගේ straps තුනක් තියෙනවා මෙතන ankle එකේ adjustable strap එකක් තියෙනවා. මේකත් super comfortable heel එකක්. මේක මම ගත්තෙත් Imans එකෙන්. මේක රුපියල් 2900ක් වගේ මුදලක් තමයි මේක මට උනේ. ඉතින් මම ගොඩාක් ආසයි black color shoes වලට, especially මේකේ අර මේ suede material එකට මම හරි කැමතියි. මොකද ඉක්මනට කිලුටු වෙන්නේ නැහැ. හොඳට තියාගන්න පුළුවන්. ඊළඟට මම cool planet එකට ගියා. cool planet එකට ගිය වෙලාවේ මම මෙන්න මේ shoe pair එක ගත්තා. red color මේ වගේ ලස්සන straps තියෙන heel එකක් මේක. ඉතින් මේකේ හරිම ලස්සනයි මේ chunky heel එකක් තමයි තියෙන. හරිම comfortable මේක. පිටිපස්සේ මේ වගේ zip එකක් තියෙනවා. ඉතින් මේකත් suede material එකෙන් තමයි තියෙන්නේ. මං ගාව මේ red color එකේ shoe එකක් තිබ්බේ නැහැ. ඉතින් ඒක නිසා තමයි මම මේක purchase කරේ. ඉතින් මේක මම මහරගම cool planet එකෙන් තමයි ගත්තේ. මේකේ price එක කිව්වොත් මේක රුපියල් 4790ක් වගේ මුදලක් තමයි මට මේ shoe pair එක උනේ. ඒ වගේම එතනින් මම තව ගත්තා. මම ආසම කරන style එකක් තමයි මේ වගේ plain basic strappy heel එක. ඉතින් dark midnight blue color එකේ strappy heel එකක් මට තිබ්බේ නැහැ. ඉතින් මම මේක දැක්ක හැටියට ටක් ගාලා ගත්තා. මේ brand එක ඇවිල්ලා අර Modano කියන brand එක. මේකේ තමයි කලින් shoe එකක් තිබ්බේ. මේකත් cool planet එකෙන් මම ගත්තේ. මේක රුපියල් 3650ක් වගේ මුදලක් තමයි උනේ. ඉතින් මේකේ මෙන්න මේ වගේ පිටිපස්සේ zipper එකක් තියෙනවා. හරිම ෂෝක් මේක හරිම comfortable suede material එකේ තියෙන නිසා clean කරන්නත් හරිම ලේසි. මම ගොඩාක් ආසයි. අනිත් එක ඕනම ඇඳුමකට හරිම ලස්සනට match කරන්න පුළුවන්. ඉතින් මේ දෙක තමයි මම cool planet එකෙන් ගත්තේ. ඊළඟට මම පහුගිය දවසකදී shopping haul video එකේදීත් මේ shoe pair එක පෙන්නුවා. මෙන්න මේක මට gift එකක් විදියට හම්බුණා Azura කියලා page එකෙන්. yellow color හරිම ලස්සන chunky heel එකක් තියෙන්නේ. ඒ වගේම transparent top එකක් තියෙනවා. හරිම cute හරිම ලස්සනයි. මේකත් ලස්සනට නිල් පාටත් එක්ක වගේ අඳිනකොට contrast වෙන්න. හරි නැත්නම් yellow color ඇඳුම් වලට හරිම ලස්සනට match කරන්න පුළුවන් shoe එකක්. මේකත් රුපියල් 3500ක් හරි 3800ක් හරි වගේ තමයි මේකේ price එක තිබ්බේ මට මතක විදිහට. ඉතින් මෙන්න මේ ටික තමයි මම ලංකාවෙන් ගත්තේ. ඊට පස්සේ මම Shein එකෙන් order කරා ගොඩාක් shoes. First මෙන්න මේක මම ගොඩාක් ආස වුණු shoe pair එකක් තමයි මේක. හරිම ලස්සනයි, හරිම cute. මෙන්න මේක half covered shoe එකක්.
ලස්සන heel එකක් තියෙනවා. ඉතින් මේක 3.5 වගේ inches heel එකක්. මේකේ ඉස්සර හරිම ලස්සන stud work එකක් තියෙනවා. හරිම ලස්සනයි. මම මේ shoe එකට ගොඩාක් ආසයි. ඉතින් මේක මම Shein එකෙන් තමයි ගත්තේ. ඉතින් මේක red color එකකුත් තිබ්බා. මම ඒකත් purchase කරන්න ඉන්නේ. මොකද හරිම ලස්සනයි ඒ shoe pair එක. ඊළඟට මම කාලයක් තිස්සේ ආසාවෙන් හිටපු තවත් shoe එකක් තමයි මෙන්න මේක. මේක මම එකපාරක් වගේ ඇදලා තියෙන්නේ දැන්. මේ ඇවිල්ලා transparent ලස්සන sequin detailing එකක් තියෙනවා මේක. මේ shoe එකේ තියෙන speciality එක ඇවිල්ලා මේකේ මෙතන පොඩි space එකක් තියෙනවා open. ඒතකොට අර කකුල තැම්බෙන්නේ කරන්නේ නැහැ. මේක අර transparent මේකක් නිසා. මේ වගේ පිටිපස්සේ back strap එකක් තියෙනවා. ඒ වගේම glass heel එකක් තමයි තියෙන්නේ. So මේකත් about like 3.5 inches වගේ heel එකක් තියෙන්නේ. Super comfortable, super nice, beautiful heel. මම මේකත් ගොඩාක් ආස වුණා. මේකත් මම ගත්තේ Shein එකෙන්. ඊට පස්සේ ඒගොල්ලන්ගෙන් මම තව flat slippers ටිකක් ගත්තා. මෙන්න මේ වගේ flat slippers ටිකක් ගත්තා. මේකේ මේ ඇවිල්ලා ඒගොල්ලෝගේ beige color එක. මේකේ මේ straps වල එහෙම හරිම ලස්සන stone detailing එකක් තියෙනවා. හරිම cute, හරිම comfortable. මේකේ මේ මෙතන sole එක උනත් අර padding දාලා තියෙනවා. හරිම comfortable ඒ නිසා. ඒකෙම මම කලර්ස් දෙකක් ගත්තා. ඔයගොල්ලෝ දන්නවා සමහර වෙලාවල් වලට මම ඩිසයින් එක කැමති වුණොත් මම පාට දෙක තුනකින් එක ගන්නවා. සෝ ඒකෙම black එකක් ගත්තා. මේ shoe pairs දෙක නම් මම ඇත්තටම ගොඩාක් දැනටමත් මම ඇඳලා තියෙන්නේ. මේකත් මම ගොඩාක් ආස වෙච්ච shoe එකක් තමයි මේ. ඊළඟට තවත් මම ගත්ත shoe pair එකක් තමයි මෙන්න මේක slipper එකක්. මෙන්න මේකත් මම කොහේ හරි දාගෙන ඉන්න ස්ටෝරි එකක Instagram එකේ දැකලා ගොඩාක් දෙනෙක් අහලා තිබ්බා මේක කොහෙද ගත්තේ කියලා. So මේක ගත්තේ Shein එකෙන් මේ year එකට. හරිම ලස්සනයි. මේකේ stone work එකට ඔයගොල්ලෝ දන්නවා මම ගොඩාක් ආසයි sparkly දේවල් වලට. Especially stone work කරලා තියෙනවා නම්. ඉතින් gold color flat slipper එකක්. මේකේ මෙන්න මේ වගේ transparent strap එකක් එනවා ankle එක වටේට. So මෙන්න මේ වගේ තමයි මේක ඇඳම තියෙන්නේ. So super cute, super nice. So මේක අරගත්තට පස්සේ මම මේ ඊළඟදී order කරලා ගෙන්න ගත්තා ඒකෙම තව color එකක්. මෙන්න මේ black එක. ඒකෙම මෙන්න මෙතින් හරිම ලස්සන එකක්. යාර වගේම transparent strap එකක් තියෙනවා. So හරිම ලස්සනයි මේකේ detailing එක. චුට්ටක් expensive තමයි. හැබැයි totally worth it. මොකද ලංකාවේ මේ වගේව ගන්න හරි අඩුයි. ඉතින් මම දැක්ක හැටියෙම ටක් ගාලා ගෙන්න ගත්තා. ඊළඟට final shoe pair එක මගේ favorite මේක. මම හිතන්නේ මෙතන ඔක්කොම shoes වලින් මගේ personal favorite මේක වෙන්නේ මේක. So මේකත් මම Shein එකෙන් ගෙන්න ගත්තා. මේක ළඟදී ආවේ. හරිම ලස්සනයි මේ shoe එකත්. මෙතන transparent strap එකකට stone detailing එකක් කරලා තිනවා. super nice. මම ඉතින් ගොඩාක් ආසාවෙන් ගත්ත එකක් තමයි මේ. ඉතින් මෙන්න මේ වගේ shoes ටිකක් තමයි මම 2023 අවුරුද්දට ගත්තේ. ඉතින් අනිවාර්යෙන් ඔයගොල්ලෝ දන්නවනේ මම ගොඩක් මේවා දේවල් කලෙක්ට් කරනවා කියලා. ඉතින් මේ අවුරුද්දට තව මම ගොඩාක් shop කරයි. හැබැයි ජනවාරි මාසේ වෙනකොට මේ shoes ටික තමයි මම මේ අවුරුද්දට අඳින්න කියලා ලෑස්ති කරගත්තේ. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් කැමති නම් මේ තැන් වලින් මේ දේවල් try කරලා බලන්න ඔයගොල්ලන්ටත් පුළුවන්. ඉතින් එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. මම හිතුවා මේ වීඩියෝ එක ඔයගොල්ලෝ ආසාවෙන් බලන්න ඇති කියලා shoes වලට ආස කෙනෙක්ට අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට ඔයා ගොඩාක් ආස වෙයි. ඉතින් කමෙන්ට් කරන්න පල්ලෙහෙන් තව ඔයගොල්ලෝ මොන වගේ shoes ද ඕගොල්ලෝ කැමති කියලා. ඉතින් මම එතකොට ඒ වගේ ඒවා මම try කරන්න බලන්න පුළුවන්. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. අමතක කරන්න එපා channel එක subscribe කරන්න. ඒ වගේම ඊට හැපැත්තේ තියෙන notification bell එක click කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. bye.